දවසක් කියලා පිළිගන්නවා guys. අදත් ඔයගොල්ලෝ Forex FX channel එකෙන් අද මම market update එකක් ගෙන්න ඕනි කියලා හිතුවා. අද release වුණා Reserve Bank of Australia වල policy meeting minutes report එක. දැන් එතකොට මේගොල්ලෝ මොනවද කිව්වේ? දැන් මේගොල්ලෝ කියලා තින්නේ මෙතන ඔයගලන්ට පේනවා RBA minutes board agree to consider again the case for pausing rate hikes. එතකොට දැන් මේගොල්ලෝ board members ලා agree වෙලා තිනවා April meeting එක දි rate එක pause කරනවාද කියලා consider කරනවා මේගොල්ලෝ. ඒත් එක මේගොල්ලෝ කිව්වා මේගොල්ලන්ට time එකක් ඕනි economy එකේ outlook එක monitor කරන්න. ඒත් එක්කම මේගොල්ලෝ ගොඩක් බලන data විදිහට මෙතන mention කරලා තියෙන්නේ jobs data, inflation, retail sales, business surveys, global developments. එතකොට අපි focus කරන්න ඕනේ ඉස්සරහට එන්න තියෙන jobs data, inflation data and retail sales මේ දේවල් වලට මොනවද වෙන effect එක කියලා. දැන් අපි economic events බලුවොත් අපිට ඊළඟට මේන්ම ඉන්ඩිකේටර් එකක් විදිහට මේ Westpac ලාගේ index එක බලන්න පුළුවන්. මේක ගොඩක් positive වෙනවද කියලා. ඒත් එක්කම අපිට PMI numbers මේ PMI numbers වලින් ගොඩක්ම economy එකේ growth එක measure කරන්න මේක ගොඩක්ම important වෙනවා. ඒකින්ද ඒකත් ගොඩක් ඕගොල්ලෝ බලන්න ඒත් එක්ක මේගොල්ලෝ mention කරලා තියෙන විදිහට retail sales මේ report එකත් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. අප්‍රේල් මේගොල්ලෝ ගන්න decision එක තවත් hike එකකට යනවද නැද්ද කියන එක තීරණය කරන්නේ මේ තියෙන data monitor කරලා. දැන් මෙතනත් ඒගොල්ලෝ consider කරලා තින්නේ tightening monetary policy එකක් අවශ්‍ය වෙනවා කියලා inflation එක down කරන්න. ඒත් එක්කම inflation එක ගොඩක්ම වැඩි වුණොත් labor market tightening වගේම business surveys වල යම් වෙනස්කම් කරන්න මේගොල්ලෝ ගොඩක් තීරණ ගනි. ඒකත් අවධානයෙන් ඉන්න කියලා මතක් කරනවා ඔයගලන්ට. එතකොට මම expect කරනවා දැනට මේ තියෙන situation එකත් එක්ක මේ weakness එක තව ටිකක් තව දවස් ගානක් තියෙයි කියලා. ඒත් එක මම trade එකකටත් enter වෙලා ඉන්නේ. ඔයගලන්ට එදත් explain කරපු විදිහට euro AUD currency එක බලමු මේක කොහොමද perform කරන්න කියලා. මේක risk entry එකක්. දැනට තියෙන economic data එක්ක compare කරලා ගත trade එකක්. ඒක බලමු අපි කොහොමද market එකට කොහොමද price කරගන්නේ කියන එක. එතකොට guys මේගොල්ලෝ තවත් explain කරලා තිනවා sluggish productivity could lead to more persistent inflations. දැන් මේගොල්ලන්ගේ මේ economy එකේ තියෙන weakness එක මේ විදිහටම තිබුණොත් මේක ගොඩක් inflation pressure වෙන්න reason එකක් වෙනවා කියලාත් මේගොල්ලෝ mention කරලා තිනවා මේ විදිහට ගියොත්. එතකොට අපිට ගොඩක්ම අවධානයෙන් බලන්න වෙනවා AUD currency එක මේ ගොල්ලෝ මේ mention කරන data එකත් එක්ක කොහොමද වෙනස් වෙන්නේ කියන එක. එතකොට ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම monitor කරන්න මේ economic events. මොකද දැන් ඉස්සරහට AUD demand එක තීරණය වෙන්නේ මේ ගොල්ලෝ mention කරලා තියෙන indicators වල වෙනස් වීමත් එක්ක. එතකොට guys Australian dollar future chart එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් Australian dollar එක weakness එකක් තමයි මේ වෙලාවේ බලා ගන්න තියෙන්නේ. එතකොට මේ weakness එක තව ටිකක් දවස් 30 කියලා expect කරන්න පුළුවන්. ඒත් බලමු අපි focus කරලා දැන් තියෙන economic events එක්ක තමයි හැමදේම මේගොල්ලෝ measure කරන්නේ. දැන් මේගොල්ලෝ කලිනුත් mention කරලා තිබිච්ච විදිහට. ඒකින්ද අවධානයෙන් trading decisions වලට යන්න ඕගොල්ලෝ. ඔව් දැන් guys අපිට බලා ගන්න පුළුවන් currency strength wise ගත්තත් දැන් මේ තියෙන විදිහ ඔයගලන්ට පේනවා මෙතන. මේක blog page එකේ daily update වෙනවා. ඔයගලන්ට ඒකෙන් බලා ගන්න පුළුවන් strength එක කොහොමද daily time frame එකේ තියෙන්නේ කියන එක බලා ගන්න පුළුවන් වෙනවා. හරි guys එහෙනම් අපි ආය අලුත් update එකකින් හම්බෙමු. ඔයගලන්ට good luck.